එහෙනම් පටන් ගමු. හැම දිනකටම තෙරුවන් සරණයි. මහා සංඝරත්නයේ අවසරයි. අද අපි කියවන්න බලාපොරොත්තු වෙන්නේ ආතානාටිය සූත්‍රය. මේ සූත්‍රය බොහොම ලංකාවේ නම් ප්‍රසිද්ධ සූත්‍රයක්. නිතර කියවෙන සූත්‍රයක්. ඒ වගේම මේකේ තියෙන්නේ දෙවිවරු ගැනයි. සතරවරම් දෙවිවරු සහ තවත් දෙවිවරු ගැන තමයි මේ සූත්‍රයේ තියෙන්නේ. So we are going to continue the Ganika reading now, Sutta 32, the Atanatiya Paritta or Atanatiya Sutta. It has mostly to do with non-human beings of the realm of the four great things. එක් සමයක භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ රජගහනුවර ගිජ්ජකූට පර්වතයේ වාසය කරනවා. ඒ අවස්ථාවේ සතරවරම් දෙවිවරු විශාල යක්ෂ සේනාවක් එක්ක, ඒ වගේම විශාල ගන්ධබ්බ සේනාවක් එක්ක, කුම්බණ්ඩ සේනාවක් එක්ක, නාග සේනාවක් එක්ක ඒ සේනාවලින් හතර පැත්ත ආරක්ෂා කරලා රාත්‍රිය ඒකාලෝක කරගෙන මේ ගිජුකුළු පව්ව ඒකාලෝක කරගෙන බුදුරජාණන් වහන්සේ ගාවට ඇවිල්ලා වැඳලා එකත් පස්ව වාඩි වුණා. සමහර යක්ෂයෝ බුදුරජාණන් වහන්සේට වැඳලා එකත් පස්ව වාඩි වුණා. සමහර යක්ෂයෝ බුදුරජාණන් වහන්සේත් එක්ක සතුටු සාමීචි කතා කරලා එකත් පස්ව වාඩි වුණා. සමහර අය බුදුරජාණන් වහන්සේ දිහාවට ඇඟිලි බැඳලා එකත් පස්ව වාඩි වුණා. සමහර අය නම් ගොත් අස්වලා එකත් පස්ව වාඩි වුණා. සමහරු නිශ්ශබ්දවම එකත් පස්ව වාඩි වුණා. Once the Blessed One was staying at Rajagaha on Vacha's feet. And the four great kings with a great array of yaksas, gandharvas, kumbhandas and nagas, having set up a guard, a defensive force, a watch over the four quarters. As night was drawing to a close, went to see the Blessed One, lighting up the entire Vacha's feet with their radiance, saluted him and sat down to one side. And some of the yaksas saluted him and sat down to one side. Some exchanged courtesies with him before sitting down. Some saluted him with joined palms. Some announced their name and clan. And some sat down in silence. දැන් මේකේ කිව්වහම හිතෙන්නේ මේ හතර දිශාවේ ආරක්ෂාව සලසලා කියලා. ඒ ආපු අවස්ථාවේ එතනට ගිජ්ජකූට පර්වතයේ හතර පැත්තේ ආරක්ෂාව සපයලා කියලා. නමුත් අටුවාව කියන හැම නෙවෙයි. අසුර සේනාය නිවාරණත්තං සක්කස්ස දේවා නමින් දස්ස චතුසු දිසාසු ආරක්කන්ට අපේක්ෂා. අසුර සේනාවෙන් සක්‍ර දේවේන්ද්‍රයව ආරක්ෂා කරගන්න තමයි හතර පැත්තෙන් ආරක්ෂාව සපයලා ඇවිල්ලා තියෙන්නේ. මොකද මේ සතරවරම් දෙවිවරුන්ගේ රාජකාරිය තමයි සක්‍ර දේවේන්ද්‍රයව ආරක්ෂා කරන එක. So the commentary says these four waters protection was not in the physical realm, so to speak, but there are these kind of powerful beings, sometimes translated as titans or demons. Sometimes they are called the asuras, and they are sometimes fighting with the gods of the 33. So it is these four waters were guarded against these asuras. ඊට පස්සේ මේ දැන් අසුරය ගැන කිව්වහම දන්න නැති අසුරයෝ දෙවියෝ වගේම જાතියක්. ඉස්සර අසුරයෝ තව්තිසාවේ ඉඳලා තියෙනවා. පස්සේ සක්‍ර දේවේන්ද්‍රයා තමයි ඒ අයව අසුර ලෝකෙට යවලා තියෙන්නේ. ඉතින් ඒ අසුරයෝ හැමතිස්සෙම සක්‍ර දේවේන්ද්‍රයව එලෝලා තව්තිසා දිව්‍ය ලෝකේ අල්ල ගන්න තමයි බලාගෙන ඉන්නේ. හිටපු ගමන් ඒගොල්ලෝ අතර යුද්ධයක් ඇති වෙනවා. සක්‍ර තව්තිසා වැසි දෙවිවරුයි අසුරයෝ අතර යුද්ධයක් ඇති වෙනවා. ඉතින් අන්නේ අසුරයන්ගෙන් ඕන වෙලාවක ආක්‍රමණයක් එන්න පුළුවන් හින්දා සක්‍ර දේවේන්ද්‍රයාව ආරක්ෂා කරගන්න තමයි ඒ ආරක්ෂාව සපයලා ආවා කියලා කියන්නේ.
So these asuras, they used to stay at the plane of the heaven of the 33, but then they were ousted out by the Sakka, the king of the Devas. And sometimes they have like fights over that plane. So anyway, because these four great kings are like vassals of the Sakka, and in order to protect it from the asuras, that's what is meant here. ඊට පස්සේ තව ටිකක් කියනවා නම් මෙතන නෙවෙයි මන් දන්නේ ඒවා මහා මේරුව කියලා එකක් තියෙනවා අපේ පියවිහට පේන්නේ. ඒක මුහුදෙන් උඩට යොදුන් 84000ක් තියෙනවා. ආන්නේ මහා මේරුව මුදුනේ තමයි මේ සක්‍ර දේවේන්ද්‍රයෝ ඉන්න තවතිසා දිව්‍ය ලෝකෙ තියෙන්නේ. ඒක යොදුන් 10000ක් විශාලයි කියලායි කියලා තියෙන්නේ. So there is supposed to be this Mount Meru, which is 10,000 yojanas tall. No. Tall is the surface. Surface of the tower things is 10,000 Okay. yojanas. But the height of the... Height is 84,000 yojana. That is Meru. On the top of Meru, Okay. tower things is there. Okay, so Mount Meru is 84,000 yojanas, and on top of that is this place which is Tower things. how many? 10,000? 10,000 yojanas. So this is like 100 by 100 yojanas square, let's say, and this is like probably like not on the physical sphere kind of thing, in the kind of spiritual or divine realm. ඊට පස්සේ මහා මේරුවේ යටපැත්තේ තමයි අසුරයෝ ඉන්නේ. And on the bottom of the Mahameru is where this asuras are. එතකොට මහා මේරුව වට වෙලා තව කඳු 7ක් තියෙනවලු. So around the Mount Meru there are supposed to be 7 mountains. ඒක ටිකක් මේ ඒක මම පෙන්වන්න කැමතියි මේ පොත්වල තියෙන විදිහ අනුව පෑන නැත්තම් මේ පෙන්වන්න තියෙන එක ඇඳලා කොහොමද කියන්නේ පෑන් ටික ඔක්කොම කවන්නේ මම වෙන දවසක කියනවා. ඉතින් අන්න ඒ වගේ ඒකේ තමයි සක්‍ර දේවේන්ද්‍රයා ඉන්නේ. ඊට පස්සේ මේ දැන් මේ ආටානාට කියන නගරේ ඉඳන් තමයි මේ ගාථා මේ සතරවරම් දෙවිවරු හරි ගස්සගෙන තියෙනවා. So there is this city Atanatiya, and it is being composed because of that or something. නෑ ඒ දැන් මේ මෙතනට ඇවිල්ලා ඒගොල්ලෝ සත්බුදුවරු ගැන ගාථා කියනවා. ඒ සත්බුදුවරු ගැන ගාථා තමයි ආරක්ෂාව පිණිස දෙන්නේ අපිට. මේ ගාථා මේ ආටානාට කියන නගරේ ඉඳගෙන තමයි ඒගොල්ලෝ බැඳලා තියෙන්නේ. ගාථා බන්ධනය කළා තියෙන්නේ. ගාථා හදාගෙන තියෙන්නේ. ඉතින් ඒකින්දයි මේ සූත්‍රයට ආටානාටිය සූත්‍රය කියලා කියන්නේ. ආටානාට නගරේ ඉඳන් ගාථා හරි ගස්සපු හින්දා. So there was a city called Atanatiya, which for which this protection verses that are going to be recited later on were composed. So that's why it is called the Atanatiya city. ඒකට මේ ආටානාට නගරයේ තියෙන්නේ සතරවරම් දිව්‍ය ලෝකේ. දෙවිවරුන්ට අයිති චාතුම් මහරජාගේ දිව්‍ය ලෝකේ තියෙන දිව්‍ය නගරයක් තමයි ආටානාට කියලා කියන්නේ. So in the realm or plane of the four great kings, there is a city where these denizens live, and that is the city is called Atanatiya. ඊට පස්සේ තවත් විස්තර තියෙනවා ඒගොල්ලෝ එහිදීම තීරණය කළා තියෙනවා අපේ අන නොතකන අයට මේ දඬුවම් දෙනවා කියලා. Although like some of these beings from that plane, they were kind of something like criminals, or they were not following the rules, so it is like the protection is like kind of warning for those that don't follow the rules. ඊට පස්සේ
මේකේ තියෙනවා අභික්ඛන්තාය රත්තියා කියලා වචනයක්. ඒ කියන්නේ අභිකාන්ත රාත්‍රියේ කියන එක. අභික්ඛන්ත සද්දෝ කය සුන්දරාදි රූප අබ්බනුමෝදනාදීසු දිස්සති. මේ අභි කියන සද්දේ ඒවා ඉතින් ගොඩක් ඕනකට වඩා වැඩි මේ අවස්ථාවේ ශබ්දය මෙන්න මේ අවස්ථාවලදී යෙදෙනවා කියලා තියෙනවා. එතකොට ඒ වචනේ ගැන දීර්ඝ වශයෙන් විස්තරයක් වෙනවා. අභි කියන සද්දය ක්ෂය කියන අර්ථයේ දෙනවා. සුන්දර කියන අර්ථයේ දෙනවා. රාසි කියන අර්ථයේ දෙනවා. සතුටු වීම කියන අර්ථයේ දෙනවා කියලා ඔන්නම අටුවා. අටුවා වලින් කරන්නේ එහෙම තමයි. ඒක ඒ සමහර දේවල් පිළිබඳ ගොඩාක් විස්තර කරන එක තමයි අටුවාවේ කරන්නේ. So there is this when the night was drawing to close. So so that is derived from some like going or coming in the word, and it has the prefix abhi. So the commentary gives kind of long explanation of all the many different meanings of this prefix abhi. That is meaning. ඊගාට වචනය තමයි අභික්ඛන්ත වර්ණ, අභිකාන්ත වර්ණ කියලා. ඒතර ඒකෙත් මේ වර්ණ කියන වචනය ගැන කියනවා චවි, තුති, කුල, වග්ග, කාරණ, සංඨාන, ප්‍රමාණ, රූපායතන ආදී විවිධ අර්ථවල මේ වර්ණ කියන වචනේ යෙදෙනවා කියලා අටුවාව කියනවා. Which part is this Abhikanta Vanna? Abhikkantāya Rattiya, Abhikkanta Vanna. Next word. Next word. Lightning up the entire note. Abhikkanta Vanna. Next one. The radiance probably. So here is just translated as radiance. So that is actually based on the word vanna, which can have many meanings, but it's usually connected with color, something to do with color. Derived meanings from that. ඒකේ තියෙනවා මේ ශරීර වර්ණේ හැම ගැන කියනකොටත් වර්ණ කියලා කියනවා. ස්තුති කරනකොට වර්ණා කරනකොටත් වර්ණ කියලා කියනවා. කුල කියන එකටත් වර්ණ කියනවා. වර්ග කියන එකටත් වර්ණ කියනවා. කාරණා කියන එකට, සතහන කියන එකට, ප්‍රමාණය කියන එකට, රූපායතනය, ඒ කියන්නේ ඇහත් රූපත් කියනකොට ඒත් ඇහත් රූප වර්ණනේ. වර්ණ රූපයෙන් ඇහැට හවුවෙන්නේ අන්නේ වගේ තැන්වල වර්ණ කියන වචනේ තියෙනවා. ඒවා ඉතින් ගොඩක් මේ කෙනාටම දැනගන්න ඕනේ. අටුවාව පැහැදිලි කරනවා. So there are many explanations which that which are not completely necessary to know for everybody. කේවල කප්පං කියන වචනේ තියෙනවා. එත්ත කේවල සද්දෝ අනවශේෂ යේබුය අව්‍යාමිස්සාන තිරේක දල්හත්ත විසංයෝගාදී අනේකත්ව. කේවල කප්ප කියන වචනේ ඒ වගේ ගොඩාක් අර්ථ එක එක තැන්වලදී යෙදෙනවා. ඒ දැන් අටුවාව ඒ තැන් යෙදෙන තැන් උපුටා දක්වනවා. අහවල් තැන මේ අර්ථයි මේ වචනේ තියෙන්නේ කියලා. So then there is the whole of the Vastu speak, or here it is called the entire. So then that one is also given a lot of detailed explanations about the meanings and so on. ඊට ඕභාසිත්වා කියන වචනේ විස්තර කරනවා. වත්ත මාලාලංකාර ශරීර සමුක්ඛිතාය අභාය හරිත්වා. ඕභාසිත්වා කියන වචනේ වස්ත්‍රවල මල්වල අලංකාරයෙන් සහ ශරීරයෙන් විහිදෙන රැස් වලින් ඒකාලෝක කරගෙන ගිජ්ජකූට පර්වතයේ ඒකාලෝක කරගෙන චන්දිමාවිය සූර්යෝ වියව ඒකෝ භාසං ඒකපජ්ජෝතං කරිත්වාති අත්තෝ. ඉර හඳ පෑවුවා වගේ ගිජ්ජකූටේ ආලෝක කරගෙන මේ දෙවිවරු ආවා කියලායි කියන්නේ. So the lighting up is also explained that these divine beings they have kind of like radiance around their bodies. So when they descended in that place, it was lit up the same way when the sun comes up or full moon comes up.
the place becomes lit up. So when they descended in the area, it became like bright and lit up. It's not that they brought like lights with them, it was from their bodies. දැන් මොකද සමහරු කියනවා මේ සතරවරම් දෙවිවරු කියන්නේ ගෝත්‍රික නායකයෝ. ඒගොල්ලෝ බුදුරජාණන්සේ හම්බ වෙන්න ආවා කියලා. ඒ වගේ ඒවා කියන්න විදියක් නැහැ. මේ අටුවාව පිළිගන්නවා නම් එහෙම අටුවාවට අනුව පැහැදිලිව දෙවිවරු තමයි ඇවිල්ලා තියෙන්නේ. Some people they put forward the ideas that these four great kings refers to some like chieftains of some different like tribes of people, but especially if you accept the commentary or explanation, there is no, it's like it's clear, it's not right. ඊට පස්සේ මේ දැන් වෙන තැන්වල තියෙන්නේ ඒකමන්තං පිතා කෝසා දේවතා භගවන්තං කියලා. දැන් මංගල සූත්‍රයේම පිතා කියලා තියෙනවා. හැබැයි මෙතන තියෙන ඒකමන්තං නිසීදීසු කියලා. ඉතින් අටුවාව කියනවා මේ සූත්‍රයේ කෙරෙහි ගෞරවයෙන්ලු දෙවිවරු ඇවිල්ලා එහෙම ඉඳගත්තේ. නැත්තම් දෙවිවරු හිටිනවා කියලා තමයි අනිත් තැන්වල තියෙන්නේ. දැන් මංගල සූත්‍රයේ තියෙන ඒකමන්තං පිතා කියලා. එකත් පස්ව හිටියා කියලා. මෙතන තියෙන එකත් පස්ව වාඩි වුණා කියලා. So in other suttas, when we see there, usually when they say it stood to one side, but here it says they were sitting down to one side. So then the explanation was because it was kind of... පරිත්තගාරව වශයෙන් නිසීදීසු. ඉමස්මින් පන සුත්තේ පරිත්තගාරව වශයෙන් නිසීදීසු. මේ පිරිත කෙරෙහි ගෞරව දැක්වීම වශයෙන් වාඩි වුණා කියලා අටුවාව කියනවා. So the commentary says because of the respect toward the protection that was going to be spoken about, they said that. ඊට පස්සේ අන්න දැන් ඊගාව කොටස කියනවා. ඉතින් ඔහොම එකත් maybe isn't that meaning like respect in the way like when you sit you can listen properly? Because normally sitting down is almost considered as disrespectful, no? No. Now, if you sit down on the ground, it is not disrespect at all. If you sit down on a chair, it can be a disrespect. Now here they seems to be sit on the ground. අන්න දැන් ඔය විදිහට දෙවිවරු ඇවිල්ලා බුදුරජාණන්සේ ගාව වාඩි වෙලා මේ ඉතියා එහෙම වාඩි වුණාට පස්සේ වෙස්සවන මහරජුරු ඒක සතරවරම් දෙවිවරු අතරින් වෙස්සවන කියන දෙවියෝ කියනවා බුදුරජාණන් වහන්සේට නොපැහැදුණු බොහොම බලගත්ු යක්ෂයෝ ඉන්නවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේට පැහැදුණු බලගත්ු යක්ෂයෝ ඉන්නවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේට නොපැහැදුණු මධ්‍යම බලය තියෙන යක්ෂයෝ ඉන්නවා. බුදුරජාණන් වහන්සේට පැහැදුණු මධ්‍යම බලය තියෙන යක්ෂයෝ ඉන්නවා. බුදුරජාණන් වහන්සේට නොපැහැදුණු හීන පහත් යක්ෂයෝ ඉන්නවා. බුදුරජාණන්සේට පැහැදුණු හීන යක්ෂයෝ ඉන්නවා. බුදුරජාණන් වහන්සේ බොහෝ සෙයින්ම යක්ෂයෝ බුදුරජාණන් වහන්සේට නොපැහැදුණු අය ඉන්නේ. ඒ මොකක් නිසාද? බුදුරජාණන් වහන්සේ ප්‍රාණඝාතයෙන් වැළකීම පිණිස දහම් දේශනා. සොරකමින් වැළකීම පිණිස, කාමයේ වර්ධව හැසිරීමෙන් වැළකීම පිණිස, බොරුවෙන් සුරාපානයෙන් වැළකීම පිණිස දහම් දේශනා. යක්ෂයෝ බොහෝ සෙයින්ම ප්‍රාණඝාතයෙන් වැළකුණේ නැහැ. හොරකමින් වැළකුණේ නැහැ. කාමයේ වර්ධව හැසිරීමෙන්, බොරු කීමෙන්, සුරාපානයෙන් වැළකුණේ නැහැ. ඒ නිසා ඒගොල්ලන්ට බුදුරජාණන් වහන්සේගේ ධර්මය අප්‍රියයි, අමනාපයි. ඉතින් යම් කෙනෙක් මේ බුදුරජාණන්සේගේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවෝ සද්දබද්ද නැති, නිහඬ ජනතාව නැති උදකලා තැන්වල වාසය කරනවා නම්, මේ දුර සේනාසනවල ඉන්නවා නම් මේ බුදුරජාණන්සේගේ එහෙම ශ්‍රාවකයෝ ඉන්නවා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ ශාසනය කෙරෙහි ප්‍රසාදයක් නැති අර යක්ෂයෝ ඒ බුදුරජාණන් වහන්සේගේ මේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට හිංසා පීඩා කරන්න පුළුවන්. ඉතින්
ඒ අයගේ ආරක්ෂාව පිණිස භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ගේ ආරක්ෂාව පිණිස මේ ආටානාටිය පිරිත බුදුරජාණන් වහන්සේ ඉගෙන ගන්න කියලා වෙස්සවන රජුව බුදුරජාණන් වහන්සේට කිව්වා. Then sitting to one side, King Vessavana, that was one of the four great kings, said to the Blessed One, Bhante, there are some prominent yakkas who have no faith in the Blessed One, and others who have faith. And likewise, there are yakkas of middle and lower rank who have no faith in the Blessed One, and others who have faith. But Bhante, the majority of the yakkas have no faith in the Blessed One. Why is that? The Blessed One teaches a code of refraining from taking life, from taking what is not given, from sexual misconduct, from lying speech, and from strong drink and sloth-inducing drugs. But the majority of the yakkas do not refrain from killing, they do not refrain from stealing, from sexual misconduct, from lying and alcohol and sloth-producing drugs. And so, it is distasteful. So the Buddha's teachings are distasteful and unpleasant for them. Now, Bhante, there are disciples of the Blessed One who dwell in a remote forest glade where there is little noise or shouting, far from the maddening crowd, hidden from people, suitable for retreat. And there are prominent yakkas living there who have no faith in the words of the Blessed One. In order to give these folk confidence, may the Blessed One learn these Atanatiya protective verses, by means of which monks, nuns, male and female lay followers may dwell guarded, protected, unharmed, and at their ease. And the Blessed One consented by silence. ඊට පස්සේ මේ වෙස්සවන රජුරුවයි කතා කළේ කියන එක ගැන අටුවාව කියනවා. වෙස්සවනෝත කිංචාප් චත්තාරෝ මහරජාණෝ ආගතා. වෙස්සවන කියලා කියන්නේ ආපු හතරවරම් දෙවිවරුන්ගේ එක්කෙනෙක්. වෙස්සවනෝ පන දසබලස්ස විශ්වාසිකෝ. කතාපවත්තනේ ව්‍යත්තෝ සුසික්කිතෝ. තස්මා වෙස්සවනෝ මහරජා භගවන්තං ඒතදෝත. ඒ වෙස්සවන කියන රජුරුව බුදුරජාණන් වහන්සේට හිතවත් විශ්වාසිකයි. ඒ වගේම එයා කතා කරන්න දක්ෂයි. කතා කිරීම පිළිබඳ හික්මිලා හොඳට. ඒ කියන්නේ හැකියාවක් තියෙනවා. ඒකින්ද තමයි වෙස්සවන රජුරුව බුදුරජාණන් වහන්සේට කතා කරලා මේවා කියන්න පටන් ගත්තේ. So now why out of this four it was the king Vessavana that spoke, because he was like follower of the Buddha basically and trustworthy, and he was good at gifted with the gift of speech. He was a good speaker, orator, so that's why he was the one that spoke to the Blessed One. ඒක තියෙනවා දැන් භික්ෂුණීන් ඉන්න මේ සේනාසනවල මේ කැලෑවල් වල යක්ෂයෝ ඉන්නවලු. ඒසු සේනාසනේසු සම්ති උලාරා යක්කා නිබද්ද වාසිනෝ. ඒගොල්ලෝ නිතරම ඉන්න තැන් තමයි ඒවා. So as like further explanation, these remote places that some disciples use for like meditation basically, or staying in seclusion, are the same places where these powerful yakkas that don't follow the Buddha's teachings and don't like them have as their abodes or homes where they like frequent. ඊට පස්සේ ආටානාටිය කියන වචන ගැන ආයි කියනවා. ආටානාට නගරේ බද්දත්ත ඒවන් නාම. ආටානාටිය කියන නගරේදී බැඳ නිසා නැත්නම් සංස්කරණය කරපු හදපු හින්දා තමයි මේ සූත්‍රයට ආටානාටිය සූත්‍රය කියලා කියන්නේ. So it is because it was composed in the city of Atanata that these protection verses are called Atanati. එතන මේ සූත්‍රය නිසා ආටානාටා කුසිනාටා පරකුසිනාටා නාටපූරියා ඒගොල්ලන්ගේ නගරවල නම්. So they are like names of the cities in that plain or realm of the four great kings mentioned there, and one of them is Atana.
ඊට පස්සේ දැන් මේ වෙස්සන් රජුරෝ කියන බුදුරජාණන් වහන්සේට මේක ඉගෙන ගන්න කියලා. ඉතින් අටුවා අහනවා බුදුරජාණන් වහන්සේ අවබෝධ නොකළ යම් ධර්මයක් තියෙනවද කියලා. So then it says he asked the Buddha to learn this. So how should that be basically understood? ඊට පස්සේ අටුවා කියන නැහැ කියලා. බුදුරජාණන් අවබෝධ නොකළ ධර්මයක් නැහැ. Is it that something that the Buddha didn't understand or like knew? අත කස්මා වෙස්සවන උග්ගන්හාතු බන්තේ භගවාති ආහ. එහෙනම් මොකෝ මේ භාග්‍යතුන් වහන්සේ ඉගෙන ගන්න කියලා කිව්වේ. So then the commentary says, of course, it is not the case that he did not realize this or understand. So then the commentary asks again, so why then this great king was asking the Buddha to learn? ඕකාස කරනත්. ඒ කියන්නේ කතා කරන්න අවසර ලබා ගැනීම වශයෙන් තමයි එහෙම කියලා. So they say it was a kind of way of like asking permission, something like that. Or asking permission to Talk about talk, that. yes. He wanted to talk about that, and the kind of way how he introduced it was like that. ඊට පස්සේ සත්තු කපිතේ ඉමම් පරිත්තං ගරු භවිස්සති තීති ආහ. ඒකම කියනවා බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රය ඉගෙනගෙන නැවත කිව්වහම ඒක වඩාත් ගෞරවණීය බවට පත් වෙනවා. So, if I understood correctly, the other reason was because if the Buddha like learned that or like repeated that, this protection will get even more kind of power by being like more something that demands more respect, basically. දැන් අන්න දැන් ඊට පස්සේ කියනවා I don't know if it's the word because the word Gaurava has something to do with weight. Like you don't take things lightly. So in this case it means if the Buddha himself said that it will gain bigger weight. Normally the word is translated as respect, but it has this like meaning of like being not alive. අන්න ඊට පස්සේ වෙස්සන් රජුරෝ මේ ආටානාටිය කිරිත කිව්වා. කොහොමද විපස්සිස්ස නමත්තු චක්කුමන්තස්ස සිරීමතෝ සිකිස්සපි නමත්තු සබ්බ භූතානි කම්පිනෝ වෙස්ස බුස්ස නමත්තු නහාතකස්ස තපස්සිනෝ නමත්තු කපුසන්දස්ස මාරසේනා පමද්දිනෝ කෝනාගමනස්ස නමත්තු බ්‍රාහ්මනස්ස උසීමතෝ කස්සපස්ස නමත්තු විප්පමුත්තස්ස සබ්බදි අංගීරසස්ස නමත්තු ශාක්‍ය පුත්තස්ස සිරීමතෝ යෝ ඉමං ධම්මමදේසේසී සබ්බ දුක්ඛා පනුදනං යේ චාපි නිබ්බුතා ලෝකේ යථා භූතං විපස්සිසු තේජන අපිසුනා මහන්තා ජීත සාරද. ඔන්න ඒ ප්‍රධාන ගාථා කීපය තමයි ඔය. ඒකෙන් කිව්වේ පසස් ඇති සිරිමත්තු විපස්සී බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සියලු සත්වයන්ට අනුකම්පා ඇති සිකී බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සෝදාහල කෙලෙස් ඇති තපස් වී වූ වෙස්සබු බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. මාර සේනාව මැඬලූ කකුසඳ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. පව් බැහැර කළා වූ වැස නිම කර බඹසර ඇති කෝණාගම බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. හැම දෙයින්ම මිදුණා වූ කස්සප බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සියලු දුක් දුරලන මේ ධර්මයේ යම් කෙනෙක් දේශනා කළාද ශ්‍රීමත් වූ ඒ ශාක්‍ය පුත්‍ර වූ අංගීරස වූ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. ලොව යම් කෙනෙක් තමන්ම නිවුණාහුද සත්‍යයන් අවබෝධ කළාහුද මහත් වූ පහ වූ බිය ඇති මාත්‍ර බහණී වූ ඒ සිනාශ්‍රවයෝ ඒ සිනාශ්‍රවයන්ට නමස්කාර වේවා. ඒ වගේ තේරුමක් තමයි මුල් කොටස තියෙන්නේ. So, glory. So this for the people that don't know.
There are the names of the previous Buddha, Samma Sambuddhas mentioned with their epithets. So, glory to Vipassi, the splendid one of mighty vision. Glory to Sikhi, the compassionate to all. Glory be to Vesabhu, bathed in pure asceticism. To Kapusanda, glory be, victor over Mara's host. To Konagama, glory to Brahmin or holy man fully perfected be. Glory be to Kassapa, liberated every way. Glory to Angirasa, to the Sakyans, radiant sun, teacher of the Dhamma, that overcomes all suffering. And they who from this world are free, seeing the heart of things, they who are so mild of speech, mighty and of wisdom too, to him who helps both gods and men, this one part to him who helps both gods and men, to Gautama they offer praise, in wisdom trained, in conduct too, mighty and resourceful too. දැන් ඊට පස්සේ විපස්සී බුදුරජාණන් වහන්සේ ගැන තියෙනවානේ විපස්සිස්ස නමත් වූ චක්කුමන්තස්ස සිරීමතෝ කියලා. චක්කුමන්ත කියන්නේ ඇස් ඇති කෙනා කියන එක. ඉතින් අටුවාව කියනවා න විපස්සීයේව චක්කුමා සත්තවි බුද්ධා චක්කුමන්තෝ. විපස්සී බුදුරජාණන් වහන්සේ විතරක් නෙවෙයි බුදුවරු හත් නමම මේ සූත්‍රයේ සඳහන් වෙන මේ බුදුවරු හත් නමම ඇස් ඇත්ත තමයි. So the first one is the Buddha Vipassi mentioned. His name actually means like insight or something like that. And he's called the one endowed with vision. So the context is actually all the Buddha have this epithet of this, like the one that has the eye or then the one that has the vision. තස්මා ඒකේකස්ස බුද්දස්ස ඒතානි සත්ත සත්ත නාමානි හොන්ති. දැන් ඒකින්දා ඒ විපස්සී බුදුරජාණන්සේට චක්කුමා කිව්වනේ. අනිත් බුදුරජාණන්සේලාටත් එහෙම නම් කිව්වා. සබ්බ භූතානුකම්පිනෝ නහාතකස්ස තපස්සිනෝ මාරසේනා පමද්දිනෝ කියලා ඒ නම් මේ හැම බුදුරජාණන් වහන්සේ කෙනෙක්ටම අදාළයි. Actually, all the epithets mentioned, they are applicable to all the Sambuddhas mentioned, or actually to all the Sambuddhas. Because all the Buddhas defeated the Mara's host, all the Buddhas have kind of maximum purified asceticism. That means asceticism is like burning away all your defilements, and all these epithets mentioned on the great compassionate to all, that is also applicable to all the Buddhas. ඊට පස්සේ අපේ බුදුරජාණන්සේට කියනවානේ අංගීරස කියලා. අංගීරස කියන වචනේ අටුවාව තෝරනවා. අංගතෝ රංසීනං නික්කන් තත්තා අංගීරසෝ. ශරීරයෙන් මේ ශරීරයේ අංග වලින් රැස් විහිදෙන නිසා තමයි අංගීරස කියලා කියන්නේ. So Angirasa is given there is the name of our Buddha. There is like the son of the Sakyan and all the and then Angirasa without saying the Gautama or Siddhartha or something like that. Angirasa is explained as a kind of anga is like parts of meaning the body, and rasa is like radiance or a shine. So like this kind of shining all body part or something. Shining all the bodily parts. That's the meaning of angirasa. එතකොට ඊට පස්සේ අපි එන ඊගා ගාථාවලට යනවා. දෙව් මිනිසුන්ට හිත වූ එවතම් මෛත්‍රිය පතුරන්නා වූ විද්‍යා හා චරණ ධර්මයෙන් සම්පූර්ණ වූ මහත්වයට පැමිණි පහ වූ බිය ඇති යම්බඳු ගෞතමයන් වහන්සේට නමස්කාර කරත් කෙරෙද්ද ඒ බුදු රජුණටද ඔබට පළමුව සිටි බුදුවරුණටද නමස්කාර වේවා. අපේ බුදුරජාණන් වහන්සේටත් ඉස්සර හිටිය බුදුරජාණන් වහන්සේලාටත් නමස්කාර වේවා කියලා කියනවා විශ්වවන රජුරු. ඊට පස්සේ මහා රශ්මි මණ්ඩලයක් ඇති සූර්යා
යම්සේද යම් තැනකින් උදා වේද ඒ හිරු නැගෙන කල්ලි රාත්‍රී අතුරුදහන් වේද යම් දිශාවක හිරු නැගි කල්ලි දහවලයයි කියනු ලැබේද ඒ දිශාවේ පිවිසුණු නදී ජලය ඇති සමුද්‍ර නම් වූ ගැඹුරු ජලාශය වෙයි. ඒ නැගෙනහිර පැත්තේ මුහුද තියනවා කියලා කියන්නේ. මෙසේහි එය නදී ජලය ඇති මුහුදයයි දනි. කීර්තිමත් මහ රජෙක් යම් දිශාවක් පාලනය කරයිද එය මෙතනින් පෙර දෙසයයි මහජනතමේ කියයි. ගාන්ධර්වයන්ට අධිපති නම් වූ ධෘතරාෂ්ට්‍රයයි ප්‍රකට වූ හෙතෙමේ ගාන්ධර්වයන් විසින් පෙරටු කරන ලද්දේ නැටුම් ගැයුම් වලින් net සිත් අලවා එහි වාසය කරයි. ඔහුට ඉන්ද්‍ර යන එකම නමක් ඇති පුත්තු බොහෝ ඇත. ඇතැයි මා විසින් අසන ලදී. මහ බැලති ඉන්ද්‍ර නම් වූ ඔහු 80ක්ද දසයක්ද එකක්ද ඒ කියන්නේ 91 දෙනෙක් වෙති. ඔහුද සූර්ය බන්දු කෙලෙස් නින්දෙන් පිබිදියා වූ මහත්වයට පැමිණියා වූ පහ වූ බය ඇති බුදුරජාණන් වහන්සේ දැක පුරුෂාජඤ්ඤානනි ඔබට নমස්කාර වේවා. පුරුෂෝත්තමයානනි ඔබට নমස්කාර වේවායි දුර සිටම নমස්කාර කරා. Don't know where it finishes. Okay. The point from where the sun comes up, Aditya's child in Maitri Ark. This Aditya's child is another word for sun, no? ආදිත්‍ය සංඛ්‍යාත සූර්ය තෙමේ. So, whose arising shrouding night is dispelled and vanishes, so that with the risen sun there comes to be what folk call day. There too this moving watery mass, the deep and mighty ocean swells. This men know, and this they call ocean or the swelling sea. This water is the east or first or before one or something like that. That is how the people call it. This quarters guarded by a king, mighty in power and fame he is. Lord of all the Gandhabas, Atanatiya is his name. Honored by the Gandhabas, their songs and dances he enjoys. He has many mighty sons, 80, 10 and 1 they say, and all this but a single name, called after Indra, Lord of Strength. And when the Buddha greets their gaze, Buddha kinsman of the sun, from afar they offer homage. But I don't know if people got the meaning. So it basically says, okay, so eastern direction where the sun rises, there is a great ocean. And in that direction, one of the great four kings is there. Dataratta. He is called Dataratta, and he is the king of the Gandhabas. They are usually considered as a kind of musicians in between those beings. So that's why it says he enjoys their music and dance. And he has these many sons that are called Indra, which are very powerful. And that's the kind of summary of that. ඒගොල්ලෝ බුදුරජාණන් වහන්සේට නමස්කාර කරනවා. So මේ they are බලගත්තු paying ඔක්කොමලා. the next part is how they pay respect to the Buddha. ඒ කියන්නේ මේකෙන් කිව්වේ නැගෙනහිර දිශාව ධෘතරාෂ්ට්‍ර එහෙනම් දතරට්ට කියන දෙවියෝ පාලනය කරනවා. ඒ දෙවියන්ගේ පුත්තු 91 දෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ මහා බලගතුයි. ඒගොල්ලෝ නැටුම් ගැයුම් වැයුම් වලින් සන්තෝෂෙන් ඉන්නවා. ඒ හැම දෙනාමත් හැබැයි බුදුරජාණන් වහන්සේට নমස්කාර කරනවා කියන එක තමයි මේක කිව්වේ. ඊට පස්සේ ඔබ වහන්සේ නිපුණ වූ සර්වඥතා ඥාණයෙන් මහා ජනයා දෙස බලති කියලා මිනිස්යෝ ඔබට වන්දනා කරනවා. මේ අප විසින් අසන ලදී. එයින් ඔබ ගෞතම ජිනයන් වහන්සේට වඳිහුද? මෙසේ අපි කියම්ම. ගෞතම ජිනයන් වහන්සේ වඳුම්හ. විද්‍යාචරණ සම්පන්න වූ ගෞතම බුදුරජාණන් වහන්සේ වඳුම්හයි ඔහු කියත්. ඒ කියන්නේ
ඒක කිව්වේ කොහොමද කියන්නේ බුදුරජාණන් වහන්සේට ඕගොල්ලෝ වඳිනවද කියලා ඇහුවාම ඒගොල්ලෝ වඳිනවා කියලා කියනවලු. මට තේරෙන හැටියට නැගෙනහිර දිශාවේ ඉන්න දතරාෂ්ට දෙවියෝ සහ එයාගේ පුතු බුදුරජාණන් වහන්සේට වඳිනවා කියන කාරණාව තමයි ආයි කිව්වේ. So there is a kind of they use this like when you ask yourself a question, should we pay respect, and then you answer yourself, yes, let's do that. So there is part of this, what I'm going to read is this part, okay? So from afar they offer homage to the Blessed One of wisdom truth, and this is like how they do it. Hail, O men of noble race, hail to you, the first of men. In kindness you have looked on us, who though not human honor you. Often asked, do we revere Gautama the Conqueror? We reply, we do revere Gautama the great Conqueror, in wisdom trained in conduct to Buddha Gautama we hail. දැන් මේකෙන් මට තේරෙන හැටියට පැහැදිලි වෙන්නේ දැන් මේ ඒ හතරවරම් දෙවිවරුත් බුදුරජාණන් වහන්සේට වඳිනවා නම් හතරවරම් දෙවිවරුන්ගේ පුතුත් වඳිනවා නම් ඒගොල්ලන්ට යටත් අය ඔක්කොමත් වඳින්න ඕන එක බුදුරජාණන් වහන්සේ එච්චර උතුම් හතරවරම් දෙවියෝ වඳිනවා නම් හතරවරම් දෙවියෝ ගරු කරනවා නම් බුදුරජාණන්සේට ඒ යටතේ ඉන්න යක්ෂයෝ ඒක දැනගන්න ඕන කියන කාරණාවයි මේ කියන්නේ. දැන් මේ මොකද මේ සූත්‍රය දේශනා කරන්නේ මේ යක්ෂයෝ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට හිංසා පීඩාවක් කරයි කියලානේ මේ සූත්‍රය දේශනා කරන්නේ. ඉතින් ඉහළම ඉන්න දෙවිවරුත් බුදුරජාණන්සේට වඳිනවා නම් යටත් පහත් යක්ෂයෝ අනිවාර්යෙන් බුදුරජාණන්සේට ගරු කළ යුතුයි කියන කාරණාවක එකක් තමයි මේක කියන්නේ. Understand this Atanatiya protection is for these monks or nuns or people staying in seclusion where these yakas might be, and so, or they can be the Gandhabas or other ones only. But so this part about when asked, do we revere the Gautama, we reply we do. Is these guys are the like rulers of the quarter, and the people under them, if they ask them, like, do we respect the Buddha Gautama or the ascetic Gautama, they are telling them, yes, we respect him. So this is a kind of like, if anybody is around and hears this, and it's under that ruler, we should realize these people are the people of ascetic Gautama, which our bosses are respecting, so we should like know that. ඔව් දැන් ඒක හරියට මේ වගේ දැන් අපේ ජනාධිපති වඳිනවා නම් බුදුරජාණන් වහන්සේට අනිත් අයත් ඒ යම්කිසි බුදුරජාණන්සේට ගරු කරන්න ඕනේ එක්ක අඩු වශයෙන් කරදර කරන්නේ නැතුවවත් ඉන්න පරිස්සම් වෙන්න එපා. අන්න ඒ වගේ කාරණාවක් මේ කියන්නේ. So if we put it in today's terms, let's say the president of Sri Lanka is respecting the Buddha, so then the people that come in contact with this people of the president, no, they should at least not cause trouble to anybody connected with it. දැන් හරියට අපි මෙහෙම හිතුවා දැන් අරාබි රටකට අපි ගිහිල්ලා අල්ලා දෙවියන්ට මුකුත් දොස් කියන්න නිඳා කරන්න යන්නේ නැහැ. මොකද අරාබි රජවරු අල්ලා දෙවියන්ව විශ්වාස කරනවා. Or if you take it with Arabia, so if you go to one of the Arabic countries and you start saying something against the Prophet Muhammad or Allah, then you can get in trouble, something like that. ඊට පස්සේ ඊගාට තියෙනවා කලුරිය කලාහු ඒ කියන්නේ කලුරිය කලාගේ මලසිරුරු යම් දිශාවකට ගෙන යනු ලැබෙද්ද හේලාම් කියන පිටුමස් කන්නවුන්ගේ පිටුපා ගිය කල ගරහන ප්‍රාණඝාත කරන රෞද්‍ර වූ සොර වූ කපටි වූ අපරාධකාරී වූ ජනයෝ යම් දිශාවකට ගෙන ගොස් නසනු ලැබෙත්වායි කියනු ලැබේද යම් මේ දිශාවක් යසස්වී මහරජෙක් පාලනය කරයිද ඒ දකුණු දිශාවේයි ජනයෝ කියත් ඒ දේශේ කුම්භාණ්ඩයන්ට අධිපති වූ
විරූඩක යයි ප්‍රකට නම් ප්‍රකට රජතෙමේ කුම්භාණ්ඩයන් විසින් පෙරටු කරන ලද්දේ නැටුමෙන් ගැයුමෙන් සිත්තලවා වසයි. ඔහුට එකම නමක් ඇති බොහෝ පුත්‍රයෝ වෙත්. ඉන්ද්‍ර නම් වූ මහා බල ඇති ඔහු 91 දෙනෙකයි මා විසින් අසන ලදී. ඔහුද සූර්ය බන්දු මහත් බවට පැමිණි පහ වූ බිය ඇති කෙලෙස් නින්දෙන් පිබුදුණු බුදුරජාණන් වහන්සේ දැක අජානීය පුරුෂයාණෙනි ඔබට නමස්කාර වේවා. පුරුෂෝත්තමයාණෙනි ඔබට නමස්කාර වේවායි දුර සිටම නමස්කාර කළා. ඔබ නිපුණ වූ සර්වඥතා ඥාණයෙන් මහජනයා දෙස බලයි. මිනිස්යෝ ඔබ වඳිති. මෙය අප විසින් ඒකාන්තයෙන් අසන ලදී. එයින් ඔබ ගෞතම ජිනයන් වහන්සේ වඳිව් දැයි මෙසේ අපි ප්‍රශ්න කරන ලද්දේ ප්‍රශ්න කරන විට අපි ගෞතම ජිනයන් වහන්සේ වඳින්හ. විද්‍යාචාන සම්පන්න වූ ගෞතම බුදුරජාණන් වහන්සේ වඳින්මයි ඔහු උත්තර දෙයි. ඒකත් අර විදිහම තමයි. දැන් දකුණු පැත්තේ ඉන්නේ විරෝධ කියන සතරවරම් දෙවියන්ගේ ඒ දෙවියෝ. එයා කුම්භාණ්ඩයට නායකයෝ. එයාටත් අර විදිහටම පුත්‍රයෝ ඉන්නවා. ඉතින් එයාත් බුදුරජාණන් වහන්සේට ගරු කරනවා වඳිනවා කියන එකයි මේ කිව්වේ. Can you read the part of in Pali where is the Sarvajnana? Because in English there is almost nothing that seems like that. So before they start saying holy. Inang Vandata Gotama Kusalena Samikkasi Amanussapitang Vandasitan ඔබ නිපුණු සාරාඥාන මහජනයාට මිනිස්යෝ බවන්ති. කුසලේන සමික්කසි අමනුස්සාපිතං වන්දන්ති. That is the area. Okay, so it's in the translation. It's from the commentary, I think. Okay. So because there is a lot of wisdom true, but that's the only part that might be seen. So anyway, so this is the southern direction. Where they whom men call Petas dwell. Should I read it in more normal English? But the English is kind of nice, okay? Where they whom men call Petas, or there's this kind of here, spirit. this is the place, Sabbanyutanya. Kusalena Samekkasiti Anajjena Nipunenava Sabbanyuta Jnanena Mahajanang Olokesi. කියන එකයි කුසලේන සමෙක්කසී කියන එකේ තේරුම. කුසලයෙන් යුක්තයි කියන එක වගේ කුසලේන සමෙක්කසී. කුසලයෙන් බලයි කියන එක වගේ තේරුමක් තියෙනවා. ඒ කියන්නේ සර්වඥතා ඥාණයෙන් බලයි කියන එකයි තේරුම. Anyway, so where they whom men call Petas dwell, abusive speakers, slanderers, murderers, and greedy folk, thieves and cunning tricksters all, this quarter is sour, they say. That is how the people call it. This quarter is guarded by a king mighty in power and fame he is, lord of all the Kumbhandas, and Virulhaka is his name. Honored by the Kumbhandas, their songs and dances he enjoys. And then the same thing is here. He has many mighty sons, 80, 10 and 1 they say, and all with but a single name forth after Indra, Lord of Strength. And when the Buddha greets their gaze, Buddha kinsman of the sun, from afar they offer homage to the Blessed One of Wisdom True. Hail, O men of noble race, hail to you, the first of men. In kindness you have looked on us, who, though not human, honor you. Often asked, do we revere Gautama the conqueror? We reply, we do revere Gautama the great conqueror. In wisdom train and conduct to Buddha Gautama we hail. දැන් මෙතන තියෙන පැහැදිලි කිරීමක් මේ දකුණු දිශාව ගැන. ඒකේ තියෙනවා දැන් නගරයක සාමාන්‍යයෙන් දකුණු පැත්තේ තමයි මිනිස්සුන්ව මරණ තැන තියෙන්නේ. ඉස්සර කාලේ නගරවල
දකුණු දොරටුවෙන් බැහැර කළා තමයි මිනිස්සුන්ව මරන්නේ. ඉතින් ඒ යන්නේ දකුණු දිශාවේ තමයි ඔක්කොම මේ නරක මිනිස්සු ඉන්න පැත්ත වගේ තියෙන්නේ. ඒ පැත්තේ ඉන්න අය පාලනය කරන දෙවියෝ තමයි මේ විරූඪ කියලා කියන දෙවියෝ. So the commentary says because those days outside of the southern gate was the kind of hill where they were doing these executions, and so because of that the southern direction was like considered as this like back part where there are these like murderous thieves and all kind of like bad people. So ඒ කියන්නේ මේ දැන් නගරයක තියෙනවානේ නරක පැත්තක්. ඒ කියන්නේ මේ හොරු ඒ වගේ අය ඉන්නවා, මුඩුක්කු දුරාචාර ඔක්කොමත් තියෙනවා. ඊට පස්සේ හිරගෙවල් තියෙනවා, මිනිස්සුන්ට දඬුවම් දෙන වැඩ, බෙල්ල කහිස ගසා දාන වැඩ ඒවත් කරනවා. ඊට පස්සේ අමුසොහනවල්, කනත්තවල් ඒ වගේ ඒවත් තියෙනවා. ආන්නේ දේවල් තියෙන්නේ මේ දකුණු පැත්තේ. ඉතින් අන්නේ පැත්ත තමයි මේ දෙයියෝ පාලනය කරන්නේ. Something like prisons and all kind of these like quarter where these lowlights used to live, so it was the southern quarter. දැන් කුම්බණ්ඩ කියන වචනේත් පැහැදිලි කරනවා තේකිර දේවා මහෝදරා හොන්ති. ඒ දෙවිවරු ගොඩාක් ලොකු බඩක් තියන අයලු. මේ කුම්බණ්ඩ කියන දෙවිවරු වර්ගය. So the Kumbandas are called Kumbandas because it has the Kumba means like pot basically, actually a potter means like Kumbandakara, something like that. කුම්භකාර, they are කුම්භකාර. So all of them are supposed to have like they are like pot bellied. So that's why they are called Kumbanda. Not only that, there is another meaning. Rahassangampi cha nesang kumbhoviya mahanto hoti. Tasma kumbandoti uchati. Kumbha and their genitals like pots, big, very big. That's why kumbanda. හරි ඒකයි එතකොට කුම්බණ්ඩ කියලා කියන්නේ ඒ නිසා එතකොට කුම්බණ්ඩයන්ට අධිපති එක්කෙනා තමයි මේ විරූඪ කියන එක. විරූඪ, විරූපක්ෂ, වෛශ්‍රවණ එහෙමනේ සතරවරම් දෙවිවරු ඉන්නේ. ඊට පස්සේ දැන් ඒගොල්ලොත් බුදුරජාණන් වහන්සේට වඳිනවා. ඒ ලොකු දෙවිවරු. එන ඒ පැත්තේ ඉන්න අනිත් යටත් වැසියොත් පරිස්සම් වෙන්න ඕන බුදුරජාණන්සේට හෝ බුදුරජාණන්සේගේ ශ්‍රාවකයන්ට හෝ මුකුත් කරදර නොකර ඉන්න. So I will probably skip next time. The refrain is saying, it says like he has this many sons that are called Indra after the god of strength, and from all of them they are paying respects to the Buddha. Why is that number so funny? Something one and they. This is nice way to say 91. 91 is the number. 91. But you should they have taught your mother that time. yes, 91 is the number, but they don't say at once 91. Instead of that, they say 10, 9 and 1. And how come that all of them have the same name? Like all of them are Indra? Yes, I think although they are Indras all, in the 1, in the 2, in the 3, like that. Right now we have many kings, they have same name, but we say Parakram Bahu the first and the second and third, fifth, sixth, 8. We have 8 Parakram Bahus, like that. So then they call themselves by their numbers. Probably yes. Otherwise, how? Like the Chinese people. Now, they can add little parts also, like this Mahakassapa, Kumara Kassapa, Urvela Kassapa, like that. They can add little part to separate one from another. ඊට පස්සේ අනීගා එක මහත් රැස්මඬුළු ඇති ආදිත්‍ය නම් වූ හිරු යම් දිගක බස්නේද යම් මේ හිරු බස්නා කල්ලි දහවල අතුරු දහන්නේද යම් දිශාවකට හිරු බැස ගිය කල රාත්‍රියයි කියනු ලැබේද ඒ දිශාවෙහි
පිවිසුණු නදී ජලය ඇති සමුද්‍ර නම් වූ ගැඹුරු ජලාශය වෙයි. මෙසේ එහි එය නදී ජලය ඇති මුහුදයයි දනිත්. යසස් ඇති යම් මේ මහරජෙක් යම් දිශාවක් පාලනය කරයිද එය මෙතැනින් බටහිර දිසාවයයි මහජනයා කියයි. නාගයනට අධිපති වූ නම් විසින් විරූපාක්ෂයයි ප්‍රකට වූ. ඒ කියන්නේ නම විරූපාක්ෂයයි ප්‍රකට වූ. ඔහු නාගයන් විසින් පෙරටු කරන ලද්දේ නැටුම් ගැයුම් වලින් සිත් අලවායෙහි වාසය කරයි. ඔහුට එකම නමක් ඇති පුතුන්ද බොහෝ ඇතැයි මා විසින් අසන ලදී. මහ බල ඇති ඉන්ද්‍ර නම් වූ ඔහු 91 දෙනෙක් වෙති. ඔහුද සූර්ය බන්දු කෙලෙස් නින්දෙන් පිබුදුනා වූ මහත්වයට පැමිණි පහ වූ බිය ඇති බුදුරජාණන් වහන්සේ දැක අජානීය පුරුෂයාණෙනි ඔබට নমස්කාර වේවා. පුරුෂෝත්තමයාණෙනි ඔබට নমස්කාර වේවායි දුර සිටම নমස්කාර කරත්. ඔබ නිපුණ වූ සර්වඥතා ඥානින් මහජනයා දෙස බලති අමනුෂ්‍යෝ ඔබ වන්දිත්. එමෙතන බුදුරජාණන් වන්දිත්. මේ අප විසින් ඒකාන්තයෙන් අසන ලදී. එයින් ඔබ ගෞතම ජිනයන් වහන්සේ වඳියුදැයි මෙසේ අපි ප්‍රශ්න කරම්හ. ගෞතම ජිනයන් වහන්සේ වඳුම්හයි විද්‍යාචාර සම්පන්න වූ ගෞතම බුදුරජාණන් වහන්සේ වඳුම්හයි ඔහු උත්තර දෙත්. ඒ තර විදියටම තමයි. The point at which the sun goes down, Aditya's child in mighty arc, with whose setting day is done, and night, the shrouder, as men say, comes again in this place. So basically, the western direction when the suns go down and the night starts, there are this moving watery mass, the deep and mighty ocean swells. This they know, and this men call ocean or the swelling sea. This quarter is west, or the last, or the after one. Such is how the people call it. This quarter is guarded by a king, mighty in power and fame he is, lord of all Naga folk, and Virupaka is his name, honored by the Naga folk. Their songs and dances he enjoys, and then again it's repeated how he has the sons and how they pay respect to the Buddha. ඊට පස්සේ ඔන්න උතුරු දිශාව ගැන යේන උත්තර කුරු රම්මා මහානේරු සුදස්සනෝ මනුස්සා තත්ත ජායන්ති යමමා අපරිග්ගහ නතේ බීජං පවපන්ති නපිනීයන්ති නංගලා අකට්ට පාතිමං සාලින් පරිබුඤ්ජන්ති මානස. ඒව මේ රිද්මේ ලස්සනක් තියෙන එක මම කිව්වේ. අකනං අතු සංසුද්ධං සුගන්ධං තණ්ඩුලප්පලං තුණ්ඩිකීරේ පචිත්වාන තතෝ බුඤ්ජන්ති භෝජනං ගාවින් ඒක කුරං කତ୍වා අනුයන්ති දිසෝ දිසං පසුන් ඒක කුරං කତ୍වා අනුයන්ති දිසෝ දිසං ආදී වශයෙන් ඔන්න කියනවා යම් දිශාවක ඊතා දැකුම් කළු මහා මේරු පර්වතයේ වෙයිද එහි සිත් කළු උතුරු කුරු දිවයින වෙයි. හතු උතුරු කුරුව වෙයි. එහි වස්ත්‍රාදීනි මමත්වේ නැති මේ මාගේ බිරිය ස්ත්‍රීන් කෙරෙහි පරිග්‍රහයක් නැති මිනිස්සු උපදී. ඒ උතුරු කුරු දිවයිනේ අය මගේ කියලා දේවල් අල්ලගෙන නැහැලු. අඩු වශයෙන් මගේ භාර්යාව කියලාවත් කෙනෙක්ව අල්ලගෙන නැහැ. ඔහු ධාන්‍ය බීජ නොවපුරත් ඒගොල්ලෝ වපුරන්නේ නැහැලු. නගුල්ලු කෙතට නොපමුණුවත් ඒ මිනිස්සු නොසානාලද බිම තමන්ම නැගී පැසුණු හැල් පරිභෝග කරත්. කුඩු නැති දහයියා නැති සුද්ධ වූ සුවඳ ඇති සහල් හැලිය කලා පිස එයින් ගෙන බොජුන් වළඳත්. එහි වෙසවුණු රජුගේ පිරිවර යක්කු එළදෙන එක්කුරැති වාහනයක් කොටගෙන දිසාවෙන් දිසාවට යත්. සිව්පාවෙකු එක්කුරයක් ඇති වාහනයක් කොටගෙන දිසාවෙන් දිසාවට යත්. ඒක එච්චරම පැහැදිලි නෑ. ඊට පස්සේ ගැබිනි ස්ත්‍රියක වාහන කොටගෙන දෙසින් දෙසට යත්. පුරුෂයෙකු වාහන කොටගෙන දිසාවෙන් දිසාවට යත්. කුමාරියක වාහන කොටගෙන දිසාවෙන් දිසාවට යත්. කුමාරයෙකු වාහන කොටගෙන දිසාවෙන් දිසාවට යත්. ඒ විසවුණු රජුගේ පරිවාර යක්ෂයෝ එළඹ සිටි හස්තියානද අශ්වයානද දිව්‍ය යානද යන එකී යානයන් අරා එතන යානවලට නැගලා සියලු දිසාවන්හි සැරිසරත්. යසස් ඇති ඒ වෙස්සවන මහරජුට ප්‍රාසාදද සිවිගෙවල්ද වෙත්.
ඒ රජුට අහසේ මොනවට මවන ලද ආටානාටය, කුසිනාටය, පරකුසිනාටය, නාටපුරිය, පරකුසිත නාටායයි නගරයෝ වූහ. Pretty clear. Okay, so he talks more about his part. Where lovely northern Kuru lies, under mighty Meru fair, that is the spiritual mountain, or the divine mountain, there men dwell a happy race, possessionless, not owning wives. They had no need to scatter seed. They had no need to draw the plow. Of itself, the ripened crop presents itself for men to eat, free from powder and from husk, sweet of scent, the finest rice, boiling on hot oven stones, such the food that they enjoy. The ox, their single-seated mount, thus they ride about the land. Using women as a mount, thus they ride about the land. Using men to serve as a mount, thus they ride about the land. Using maidens as a mount, thus they ride about the land. Using boys to serve as a mount, thus they ride about the land. And so carried by such mounts, all the regions they traverse in the service of their king. Elephants they ride, and horses too. Cars fit for gods they have as well. Splendid palanquins are there for the royal retinue. Cities too they have, well built, soaring up into the skies. Atanata, Kusinata, Parakusinata, Natapurya, and Parakusinata. And that's where it finishes. ඔව්. එතකොට මේ දැන් අටුවාව ඒ ගැන තියෙනවා තව විස්තර. අපි මේ ඊගාව දවසේ කියවමු ඒ ගැන. ඈ දැන් There වෙලා are explanations about this in the commentary which we will read from. එහෙනම් හැම දිනකටම තෙරුවන් සරණයි. So, but we will read the explanation. So, they have these, they have no possessions,